හොඳයි ආයුබෝවන් හැමදෙනාටම ඔන්න අදත් උපකාර ටීචර් ඔබ වෙනුවෙන්ම අලුත් පාඩමක් අරගෙන ආවා. ඉතින් අද අපි කතා කරන්නේ හැමෝටම වැදගත් වෙන මාතෘකාවක්. ඒ තමයි කොහොමද අපි කම්පියුටර් එකේ කරන වැඩ රෙකෝඩ් කරගන්නේ. ස්ක්‍රීන් රෙකෝඩින් කියන්නේ අපි ස්මාර්ට්ෆෝන් එකේ අපි වැඩ කරන එක මැෂින් එකේ වැඩ කරන එක මැෂින් එකේම රෙකෝඩ් වෙන්න ඕනේ. ඉතින් මේක ගොඩාක් දෙනෙකුට අවශ්‍යයි. විශේෂයෙන්ම ගුරුවරුන්ට, ළමයින්ට, ඔය Zoom meeting වල ඉන්න අය මොකද Zoom එකේ යද්දී සමහර කට්ටිය මේ meeting එක රෙකෝඩ් කරන්න අවසර දෙන්නේ නැහැනේ. ඉතින් අපිට පුළුවන් මේ අපි දැන් අද කතා කරන්න යන මාතෘකාව ඔස්සේ මේක ඉගෙනගෙන Zoom එකේ meeting එක රෙකෝඩ් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ විතරක් නෙවෙයි ඔයාලා මොකක් හරි පාඩමක් කරනවා නම් මැෂින් එකේ කම්පියුටරේ ඒක රෙකෝඩ් කරගන්න පුළුවන් හැමදේම මැෂින් එකේ කරන හැමදේම මැෂින් එක තුළ රෙකෝඩ් කරගන්න පුළුවන්. මේක බොහොම සරල වැඩක් තියෙන්නේ. අපි බලමු මේ වැඩේ කොහොමද කරන්නේ කියලා. ඉතින් ඔයාලට මේ සඳහා software එකක් install කරගන්න වෙනවා ඔයාලා කම්පියුටර් එකේ. දැන් ගොඩක් අය මේ විදිහට මේ software install කරගන්නවා. හැබැයි ඒ screen record වල නැත්නම් ඒ වීඩියෝ එකේ ඒගොල්ලෝන්ගේ මේ අර watermark එක තියෙනවා. ආගේ software එකේ software එකේ watermark එක ඒක හරිය නෑනේ. ඒ නිසා අපි මේ අද කතා කරන මේ software එකේ watermark එකක් නෑ. ඔයාලා නිදහසේ පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඔයාලා මුලින්ම කරන්න web browser එක Google Chrome එක open කරගන්න. හරිද? මම කනෙක්ෂන් එකට ප්‍රශ්නයක් තියෙනවා හිමින් තමයි වැඩේ වෙන්නේ. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ වෙබ් බ්‍රවුසර් එකේ සර්ච් කරන්නට ඕන මෙන්න මේ විදිහට. මොකද්ද? ඔයාලා සර්ච් කරන්න මෙන්න මේ විදිහට free මේ තියෙන ඇවිල්ලා free download OBS studio. මොකද්ද? OBS studio. හරි. ඊට පස්සේ මේ ඔයාලා මෙහෙම වෙන්නේ නැති වෙයි ඈ. මොකද මගේ කනෙක්ෂන් එකට ප්‍රශ්නයක් තියෙනවා. එයා ගැටලුව. right. OBS studio දුන්නොත් සරල ගැටලුවක් නෑ. ඊට පස්සේ ඔයාලා තෝරගන්නට ඕනේ ඔයාලගේ තියෙන්නේ Windows ද නැත්නම් Apple එකක්ද නැත්නම් ඔයාලගේ OS එක Linux ද කියන කාරණේ. හරි. බොහෝ වෙලාවට මම හිතන්නේ ගොඩක් දෙනෙක් ගැත්තේ Windows කියන එකට ක්ලික් කරා. හරි. ඊට පස්සේ මෙන්න මේක ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. මැසේජ් එකක් එනවා මගේ අර ඩවුන්ලෝඩ් මැනේජර් එක දාලා තියෙන හින්දා මේක මම කැන්සල් කළත් අවුලක් නැහැ. ඔයාලා දාන්න ඉතින් ඔයාලා ස්ටාර්ට් දෙන්න මම කැන්සල් කරලා පෙන්නන්නම්. මෙන්න මෙහාට මෙන්න මේ හරියට ඔයාලගේ ඩවුන්ලෝඩ් වෙනවා. හරිද? දැන් මම අර ඩවුන්ලෝඩ් මැනේජර් එකක් දාපු හින්දා ඒක හරහා ඩවුන්ලෝඩ් වෙන්න හැදුවේ. ඊපස්සේ මම දැන් මෙතනින් ඕන ඩවුන්ලෝඩ් දෙන්න. නැත්නම් කැන්සල් කළොත් මේ විදියට ආයි ගැටලුවට ඔයාලගේ මෙහෙම මැනේජර් එකක් දාලා නැත්තම් මෙහෙම අහන්න කෙලින්ම අර Windows ලග් ගාව ක්ලික් කළාම පස්සේ මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. හරිද? හරි මම මේක දැන් දෙන්නම් ඩවුන්ලෝඩ් දැන් අපි එහෙමනේ එහෙම ක්ලික් කළාම පස්සේ ඔයාලගේ මෙතන ඩවුන්ලෝඩ් වෙනවා. මගේ අර මැනේජර් එකක් දාපු හින්දානේ මම ඩවුන්ලෝඩ් කරන මේක ඩවුන්ලෝඩ් වෙන්නේ කොහෙද ඩවුන්ලෝඩ් එකට. ඕකේ. පොඩි ප්‍රමාණයක් තියෙන්නේ. මේ බලන්නකො මේ මෙගාබයිට් 86යි. හරි. මේක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ ඔයගොල්ලන්ට මැෂින් එක දරා ගන්න පුළුවන්. data හානියකුත් නෑ. මේක open source එකක්. ඒ කියන්නේ විවෘත මූලිකාංගයක්. මේකට ගෙවන්න ඕනි නෑ. trial period නෑ. expire වෙන්නේ නෑ. expire වෙනවා. කාලයක් ගියාන් පස්සේ වේවි. මොකද එහෙම මේ අප්ඩේට් එකක් දෙන්න පුළුවන් කිසි ගැටලුවක් නෑ. මොකද මේක open source එකක් නිසා. හරිද? right. ඔන්න ඔය විදිහට ඉතාම ඉක්මනින් download වෙයි ඔයගොල්ලෝ මැෂින් එකේ මට තරම් කනෙක්ෂන් ගැටලු නැති නිසා. අපි බලමු ඊට පස්සේ මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ අපිට මොකද්ද කරන්න තියෙන්නේ. ඔව් ලොකු දෙයක් නෑ. දැන් ඩවුන්ලෝඩ් ලා ඉවරයි. මම මේක ක්ලෝස් කරන්න. මම යන්න මේක ඩවුන්ලෝඩ් නැතරට මේ ඩවුන්ලෝඩ් උනේ මෙතනක් තියෙනවා. අපි ඩවුන්ලෝඩ් එක ඕනනම් ගිහිල්ලා බලමු ඊයිද කියලා. ඔයාලා ඩවුන්ලෝඩ් එක වෙන්නේ හරි. මම මේ ඩෙස්ක්ටොප් එකට ආවේ. හරිද? මම මේ තියෙන්නේ ඔයාලා ඩවුන්ලෝඩ් කළාම පස්සේ ඔයාලගේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එක කියන්නේ PC හරහා ගියාට පස්සේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩරේ ඔය අයිකන් එක පෙන්නයි. නැත්නම් ඔයාලා තෝරපු තැන තියෙයි. මම ඩෙස්ක්ටොප් එක තෝරලා තිබුණේ මෙතෙන්ට ආවා.
දැන් බලමු මෙන්න මේක ඉන්ස්ටෝල් කරගන්න විදිහ. ඩබල් ක්ලික් කරා. හරිද? මැසේජ් එකක් එනවා. yes කරන්න. ඊට පස්සේ next. දැන් මට ඉස්සරහට යන්න දෙන්නේ නැහැ. මොකද දැනුත් මේ මොහොතේ මම රෙකෝඩ් කරන්නේ මේ OBS ස්ටුඩියෝ එක හරහා නිසා. ඒ නිසා මගේ දැන් තියනවා මේ කියන්නේ. ඔයාලට next ලාම් පස්සේ ඔබ නිල් පාට බාරයක් පිළිලේ වුණාන් පස්සේ අවසානයේ මේ හරිය finish කරන්න තමයි තියෙන්නේ. හරිද? ඊට පස්සේ ඔයගොල්ලෝගේ ඕපන් කරන ඉන්ස්ටෝල් වලට පස්සේ මෙහෙම අයිකන් එකක් ඩෙස්ක්ටොප් එකට එනවා. ඒක ඕපන් කළාන් පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. හරිද? ඉතින් ඔයාලට මෙන්න මේ ධන ලකුණු ගාවට ගිහිල්ලා ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්න. දැන් මම මේ ස්ක්‍රීන් රෙකෝඩ් කරන්නේ. දැන් මම මේ ස්ක්‍රීන් එක කරන ඔක්කොම ඔයාලා රෙකෝඩ් වෙනවනේ. පේන්නේ ඒකනේ. ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න ඕනි නම් මෙන්න මේ ධන ලකුණු ගාවට ගිහිල්ලා ක්ලික් කරලා මේ එන මෙනු එකෙන් ඩිස්ප්ලේ කැප්චර් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඒක මෙතෙන්ද ඇඩ් වෙනවා. මේ ඇඩ් වෙලා තියෙන්නේ. ඊළඟට ඔයාලා ලැප් එකක් නම් පාවිච්චි කරන්නේ මෙන්න මෙතෙන්ද ගිහිල්ලා ධන ලකුණු ගිහිල්ලා දැන් අපිට කැමරාව දැන් මම පේන මේ කැමරාව මේ කැමරාවෙන් පේන්න ඕනේ. ඒ නිසා ඔයාලා වීඩියෝ කැප්චර් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ක්‍රියේට් ඕකේ කරන්න තමයි තියෙන්නේ. හරිද? ඔයාලා ඩෙස්ක්ටොප් එකට බාහිරින් ෆෝන් එකේ කැමරාව වෙන්න පුළුවන්. එනත් වෙබ් කැමරාවක් වෙන්න පුළුවන්. ඒ ඕන එකක් ගහලා ගැටලුවක් නැහැ. ධන ලකුණෙන් මොන කැමරාවක් තිබුණත් ගැටලුවක් නැහැ. වීඩියෝ කැප්චර් වලට ගිහිල්ලා අන්න මේකට ක්ලික් කරලා ඕකේ කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ කැමරාව මේ විදිහට පේන්න පටන් ගන්නවා. ස්ක්‍රීන් කැප්චර් මේක පටන් ගන්නවා. ඕන්න අපේ කැමරාව කියන්නේ කැමරාව මේ වෙන වින්ඩෝ එකකනේ තියෙන්නේ. මේ වින්ඩෝ එක පැත්තකින් අපිට ඕන කෙනකින් කියන්නේ මම දැන් වීඩියෝ එක හැමතැනම දුවනවා. රයිට්? හරි. ඉතින් මේ විදිහට ඔයාලා මේක ඉන්ස්ටෝල් කරගත්තාට පස්සේ ඔයාලා මේක කරලා බලන්න හරි ලේසි, හරි පහසුයි. ඊට පස්සේ ඔයාලා මේ ටික හදාගෙන මේක ඕපන් කරගෙන හදාගෙන ස්ටාර්ට් රෙකෝඩින් දීලා මේක මිනිමයිස් කරලා ඔයාලා මැෂින් එකේ කරන හැමදේම මේක රෙකෝඩ් වෙන්න පටන් ගන්නවා. හරි ඉවරුණා පස්සේ ස්ටොප් කරන්න. ස්ටොප් කරලා ෆයිල් දීලා ෂෝ රෙකෝඩින් ගියාන් පස්සේ මෙන්න මේ හරිය පෙන්නනවා ඔයාලගේ ෆයිල් එක. රයිට්? පැහැදිලිද? පැහැදිලිමද නම් නැවත වීඩියෝ එක බලන්න. ගැටලුම තිබුණොත් කමෙන්ට් කරලා තියන්න. මම බලපු දවසක මේ අනිවාර්යයෙන්ම උත්තරයක් දීලා තියෙනවා. එහෙනම් අදට ගිහිල්ලා එන්න අලුත් පාඩමක් අරන් ඉක්මනට මෙන්න සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.